ඔන්න ගොඩක් කට්ටිය අහලා තිබ්බ දෙයක් තමයි ලයිව් ස්ට්‍රීම් කරන්නේ කොහොමද කියන එක ගැන. මම අද කියලා දෙන්නම් ලයිව් ස්ට්‍රීම් කරන එකේ බේසික් විදිහ. ඒ කියන්නේ සාමාන්‍ය විදිය ලයිව් ස්ට්‍රීම් කරගන්න විදිය ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන් හරි විදිය. මම ඔයාලට අද කියලා දෙන්නම්. ඔන්න මුලින්ම ඔයාලා කරන්න ඕන වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා OBS කියලා ටයිප් කරලා මේ ඕපන් බ්‍රෝඩ්කාස්ට් සොෆ්ට්වෙයාර් කියන එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන කම්පියුටර් එකට. මේක ඇත්තටම ෆ්‍රී. මේකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. Windows තියෙන කට්ටිය Windows වලින් ඩවුන්ලෝඩ් කරගන්න. නැත්නම් Mac OS යූස් කරනවා නම් Mac OS එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ සාමාන්‍ය විදියට normal software එක install කරගන්න විදිය තමයි තියෙන්නේ. මම හිතනවා ඕනම කෙනෙක්ම software එක install කරගන්න හැටි දන්නවා කියලා. මම එහෙම දන්නේ නැත්නම් වෙනම වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා install කරගන්න විදිහ කියලා දෙන්න. මේක පොඩි ෂෝට් වීඩියෝ එකක් නිසා මම ටග් ගාලා කියලා දෙන්න යන්නේ ඉක්මනටම මේක කරගන්නේ කොහොමද කියලා විතරයි. හරි. මම OBS එක install කරගෙන තියෙන්නේ. මම මෙහෙම open කරගන්න OBS එක. ඊට පස්සේ ඔයාලට මේක open කරගත්තාම මුලින්ම මේ වගේ screen එකක් තමයි පෙන්වන්නේ. මේකේ ඔන්න මෙන්න මේ විදිහට තමයි ඔයාලට මුලින්ම මේකට ආපු ගාම පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලට මේකේ ගියාම Facebook live කරනවා නම් ඔයාලා අනිවාර්යෙන් මේකේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ ඒකේ තියෙනවා stream කියලා ටැබ් එකක් තියෙනවා. ඔයාලා stream කියන ටැබ් එකට ගියාට පස්සේ ඔයාලට මෙතන තියෙනවා select කරන්න Facebook live ද YouTube live ද කියලා තියෙනවා. මෙතන YouTube RTMP කියන්නේ YouTube live, Facebook live කියන්නේ Facebook live. ඊට එහා වෙනත් දේවලුත් තියෙනවා, Twitch තියෙනවා. ඒ වගේ තියෙනවා. ඔයාලට පුළුවන් ඊට පස්සේ මේකේ Facebook live යනවා නම් ඔයාලා මුලින්ම ගිහිල්ලා Facebook ඔයාලගේ page එකට යන්න ඕන. මම මෙන්න මේ මගේ page එකට යන්නම්. හරි. මගේ page එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලා මේකේ තියෙනවා වම් අත පැත්තේ Creative Studio කියලා. Creative Studio කියන එකට ගිහිල්ලා ඊට පස්සේ ඒකේ තියෙනවා මෙතන Go Live කියලා. Go Live කියන එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ආයෙමත් වෙනමම ටැබ් එකකින් ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ page එකට ආවට පස්සේ මේ page එකේ පහළට ගියාම ඔයාලට මෙතන පෙන්නනවා stream key එකක්. මේ stream key එකෙන් තමයි ඔයාලා OBS එකට දෙන්න ඕන. මේ stream key එක copy කරලා මෙතන stream key කියන එකට paste කරන්න දෙන්නේ. paste කරලා මේක apply කරලා okay කරන්න. ඊට අමතරව තව ඔයාලට general settings වගේක් තියෙනවා හදාගන්න. මේකේ තියෙනවා සාමාන්‍ය හොඳ quality එකකින් සාමාන්‍ය quality එකකින් ඔයාලට වීඩියෝ එකක් stream කරගන්නවා නම් මෙතන advanced කියන එකට යන්න. advanced කියන එකට ගිහිල්ලා එතන streaming වල තියෙනවා encoder කියන එකේ මෙතන ඔයාලගේ VGA එක සහ software එකේ තියෙන 264 කියන එක තියෙනවා. මෙතන 264 කියන එකම select කරන්න. ඊට පස්සේ rate control එක CBR කියන එකම තියන්න. bitrate කියන එක 2500ක් කියලා තියන්න. දීලා ඊට පස්සේ වීඩියෝ කියන එකට ගිහිල්ලා මෙතන 1920 1080 කියන්නේ මෙතන base canvas එක. ඒ කියන්නේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන resolution එක තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ output scale resolution කියන තැන මෙතන පෙන්වන්නේ ඔයාලගේ ඒ කියන්නේ live stream එක කරද්දී තියෙන resolution එක තමයි මෙතන. මෙතන මගේ තියෙන 720 තමයි මගේ එකේ තියෙන්නේ. ඒකෙන් මම 720 එක හැමම තියනවා. මෙතන FPS මේක 30 තියෙන්නේ. ඒක 30ම හැමම තියෙන්න අරින්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් audio settings එකෙන් ඔයාලට add කරගන්න පුළුවන් desktop audio එක වගේම කැමති නම් desktop audio එකක් දෙන්න පුළුවන්. නැත්නම් mic එක ඔයාලගේ තියෙන mic එක මෙතනින් select කරන්නත් පුළුවන්. මොකක් හරි headphone එකක් මොකක් හරි select කරනවා නම් select වෙලා තියෙනවා නම් ඒ headphone එකේ තියෙන microphone එක තමයි මෙතන select කරන්න ඕන. ඊට පස්සේ මෙතන hotkey වලට ඔයාලට කැමති නම් දෙන්න පුළුවන් live stream එක අතරමැදි start කරන එක stop කරන එක මෙතනින් ඔයාලට ඒවා හදාගන්න පුළුවන්. එහෙම හදලා ඊට පස්සේ apply කරලා okay කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන scenes වල ඔයාලට හදාගන්න පුළුවන්. scenes හදාගන්න පුළුවන්. මම ඒකත් කියලා දෙන්නම්. scenes වල හදන්න තියෙන්නේ මෙතනින් ඔයාලා game එකක් play කරනවා නම් ඒ කියන්නේ ඔයාලා mobile game එකක් නම් play live stream කරන්න හදන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම දෙන්න ඕන window capture කියන එක. මම දැකලා තියෙනවා ගොඩක් කට්ටිය දෙන්නේ display capture කියන එක. display capture කියන එක use කරන්න එපා. මොකද එතකොට ඔයාලගේ display එකේ ඔයාලා කරන මේ හැම දෙයක්ම ඔයාලා මේ live produce එකට අවිල්ලා කරන දේවල් එතකොට ඒ වගේම game එකේ ඒවා
ගේම් එකෙන් එක්සිට් වෙලා ඔයා බැක් වෙලා වෙන දේවල් කරන දේවල් ඒ හැමදේම ලයිව් ස්ට්‍රීම් එකේ ඔයා පෙන්වන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක නිසා ඔයා දෙන්න හැමදේම මේකේ වින්ඩෝ කැප්චර් කියන එක සිලෙක්ට් කරන්න. වින්ඩෝ කැප්චර් කියන එක ඔයාලට කැමති නම් මේක දෙන්න පුළුවන්. මොකක් හරි ගේම් ලූප් කියලා අපි දුන්නොත් ඔයාලට මෙතනින් සිලෙක්ට් කරන්න එනවා. ඊට පස්සේ ගේම් ලූප් මේක ඕපන් කරලා තිබ්බොත් මම මේක මෙහෙම නිකම්ම කියලා මම ගේම් ලූප් එකත් ඕපන් කරගන්නවා. හරි දැන් මෙන්න මෙහෙම ගේම් ලූප් එක ඕපන් වෙලා තියෙනවා. අපිට දැන් මෙතන පෙන්වන්න පුළුවන් ගේම් ලූප් එක කියලා මෙතන සෙට් කරන්න පුළුවන්. මෙතන ඇප් මාකට් කියලා ගේම් ලූප් එක පෙන්වනවා මෙතන. එතකොට ඔයාලට මෙතන ඒක ස්ක්‍රීන් එකේ පෙන්වනවා. මෙතන ස්ක්‍රීන් එකේ පෙන්වුවාට පස්සේ මේක තමයි ඔයාලගේ ලයිව් ස්ට්‍රීම් එකෙත් පෙන්වන්නේ. ඒ කියන්නේ ඔයා ගේම් එකකින් එක්සිට් වෙලා වෙනමම දේවල් ඔයා මොන දේ කරා අනිත් ලයිව් ස්ට්‍රීම් එක බලන කට්ටියට ඒවා පෙන්වන්නේ නැහැ. හැමතිස්සෙම පෙන්වන්නේ මේ ස්ක්‍රීන් එක විතරයි. ඔයා සිලෙක්ට් කරලා තියෙන ස්ක්‍රීන් එක විතරයි හැමතිස්සෙම පෙන්වන්නේ. ඒක නිසා හැමතිස්සෙම ගේම් කැප්චර් කියන එක හරි නැත්නම් වින්ඩෝ කැප්චර් කියන එක මොබයිල් ලයිව් ස්ට්‍රීම් එකක් කරනවා නම් අනිවාර්යෙන් වින්ඩෝ කැප්චර් කියන එක යූස් කරන්න. හරි ඔන්න ඔහොම තමයි එතකොට ලයිව් ස්ට්‍රීම් එක කරගන්න තියෙන්නේ. ඊට අමතරව තව ගොඩක් දේවල් තියෙනවා මේ ලයිව් ස්ට්‍රීම් වල. මම දැනට හරි මේකේ ඊට පස්සේ ගේම් ලූප් කියන එක දැන් මෙතන අපි සිලෙක්ට් කරලා තියෙනවා. ඒ වගේම මේක දැන් ඔයාලට ගේම් එක ඕපන් කරද්දී වෙනම වින්ඩෝ එකකින් තමයි ඒක ප්ලේ වෙන්න ගන්නෙ. හරි පොඩ්ඩකින් මම ඒකත් Call of Duty mobile එක අපි ප්ලේ කරන්න ගත්තොත් මේක දැන් ඔයාලා මුලින්ම මෙතන ටයිටල් එක හදා ගන්න ඕන. මම ටෙස්ට් කියලා දැනට දෙන්නා නෑ. මම Call of Duty mobile gaming page එකක් කරන නිසා Call of Duty mobile කියලා මම සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන ලයිව් යන්න මේ ඔක්කොම ටික සෙටප් එක කරගත්ත පස්සේ ඔයාලා මෙතනින් දෙන්න ඕන start streaming කියන බටන් එක. මෙතන දැන් සිලෙක්ට් වෙලා තියෙන එක වැරදි නිසා දැන් අර මෙන්න මේ වින්ඩෝ එක තමයි අපි සිලෙක්ට් කරන්න ඕන. මම ඔයාලට අර මුලින්ම පෙන්වන්න ඕන නිසා තමයි මම අර ගේම් ලූප් එකේ ඇප් මාකට් එක සිලෙක්ට් කරේ. ඔයාලා මෙතෙන්ට ගිහිල්ලා මෙතන සිලෙක්ට් කරන්න මේ තියෙන්නේ මෙන්න මේක තමයි සිලෙක්ට් කරන්න. Android AW or W engine කියන එක තමයි සිලෙක්ට් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ පෙන්නුවොත් මෙහෙම ස්ක්‍රීන් එක මේ සයිඩ් එකක් මේ වෙලා zoom වෙලා වගේ මෙහෙම පෙන්නාවි. එහෙම පෙන්නුවොත් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා හරි තැනට සෙට් කරගෙන මේක shift එකත් එක්ක keyboard එකේ shift එකත් එක්ක මේක මෙහෙම ඔයාලට ඕන ගන්නට මේව කරන්න පුළුවන්. එහෙම නැත්නම් shift එකත් එක්ක press කරන්නේ නැතුව ඔයාලට මේක නිකන් adjust කරන්නත් පුළුවන්. මෙහෙම adjust කරන්න පුළුවන්. එතකොට ඔයාලට හරියට ගන්න බෑ අර ඔයාලට ඕන ගන්නට ගන්න බෑ. අර ටික ගැටලා තමයි එන්නේ. නැත්නම් මේක හරි ගන්නට මෙහෙම සෙට් කරලා ගේම් එක ෆුල් ස්ක්‍රීන් දාගත්ත ගමන් මේ වටේ තියෙන ඔක්කොම ටික අයින් වෙලා ගන්නට ගේම් එක විතරක් සෙට් වෙනවා. හරි ඔන්න ඔහොම තමයි ගේම් එක ඕපන් කරලා හරියට ගේම් එක සිලෙක්ට් කරගන්නේ. ඊට පස්සේ බලමු ස්ට්‍රීම් කරලා ස්ට්‍රීම් කරන්න කලින් ඔයාලා හැමතිස්සෙම බලන්න ඕන මෙතන තියෙනවා ස්ටුඩියෝ මොඩ් කියලා. ස්ටුඩියෝ මොඩ් කියන්නේ ඇත්තටම මෙහෙම වින්ඩෝස් එකක් ඕපන් වෙනවා. මෙතන ප්‍රෝග්‍රෑම් කියන තැන තමයි පෙන්වන්නේ ලයිව් එකේ වාට ලයිව් එකේ ලයිව් ස්ට්‍රීම් එක බලන කට්ටියට පෙන්වන එක තමයි මෙතන ප්‍රෝග්‍රෑම්. මෙතන ප්‍රිවිව් කියන එක පෙන්වන්නේ ඔයාට පෙන්වන එක. එතකොට ඔයා මෙතනින් මොනවද සීන්ස් එකක් මොකක් හරි සිලෙක්ට් කරලා මෙතන ඇඩ් කරලා මෙතන සිලෙක්ට් කරන දේවල් කිසිම දෙයක් ප්‍රෝග්‍රෑම් එක මේකෙන් බලන කට්ටියට පෙන්වන්නේ නැහැ. ලයිව් ස්ට්‍රීම් එක බලන කට්ටියට කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. ඔයාට විතරයි මේ දෙක පේන්නේ. එතකොට දැන් ඔයා මෙතන ලයිව් එක ඔන්න පටන් ගන්න. මම දැන් මෙතන start streaming කියන එක සිලෙක්ට් කරනවා. එතකොට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති connecting live video කියලා මෙතන පෙන්නනවා. හරි ඊට පස්සේ ඔයාලට මෙතන go live කියන බටන් එක enable වෙලා ඇති. ඔන්න go live කියන එක press කරා.
ඔන්න ඔහොම තමයි ලයිව් ස්ට්‍රීම් එකක් කරන්නේ. මෙන්න මේ විදිහට තමයි හරි ආකාරයට. ඒ කියන්නේ ගොඩාක් කට්ටිය ඩිස්ප්ලේ කැප්චර් කියන එක තමයි යූස් කරන්නේ ලයිව් ස්ට්‍රීම් කරන්න. ඒක යූස් කරන්න එපා ගේම් මේ වගේ මෙතන තියෙන වින්ඩෝ කැප්චර් කියන එක යූස් කරන්න. එතකොට අනිත් කට්ටියට කවදාවත් පේන්නේ නැහැ ඔයාගේ ලයිව් ඩෑෂ්බෝඩ් එකවත් කිසිම දෙයක් පේන්නේ නැහැ. මෙන්න මේ විදිහට කරන්න OBS එකකින් කරන කට්ටිය OBS එකෙන් ඇත්තටම හැමදේම කරන්න පුළුවන්. මම මීට වඩා ඇඩ්වාන්ස් වීඩියෝ එකක් ආයිමත් ඉස්සරහට අරන් එන්න. එහෙනම් එතකන් මගේ channel එක subscribe කරන්න. subscribe කරලා කමෙන්ට් එකක් දාන්න ඔයාලට තව මොනවද දැනගන්න ඕන තියෙන දේවල් කියලා. එතකොට මම අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලන කට්ටිය කමෙන්ට් එකක් දාන්න. එතකොට මම අනිවාර්යෙන්ම අරගෙන එන්නම් කොහොමද තව දේවල් තියෙනවා මේකේ කරන විදිහ දේවල්. එතකොට මම මේ හැමදේම කියලා දෙන්නම්. කමෙන්ට් කරන්න ඔයාලට තව දැනගන්න ඕන දේවල් ෂෙයා කරන්න සපෝට් එකක් දෙන්න අපේ channel එකට. එහෙනම් thank you.